guys, welcome back to EnglishTeacher.lk. Today I am gonna teach a sweet new lesson to you. ඔයාලට අලුත් පාඩමක් අරගෙන ඔන්න අදත් ආවා ඔයාලත් එක්ක. ඉතින් අපි සිංහල භාෂාවේ ඔයාලට මේ මගේ වීඩියෝස් බලන ඔයාලට ගොඩක් වෙලාවට පේනවා ඇති. ඔයා දකින්න ඇති, ඔයාලට ඇහෙනවා ඇති. අපි සිංහලෙන් හිතන ඕනම දෙයක් අපරාධේ එක තමයි එතකොට මම තව ගොඩක් ලෙසන්ස් කරලා තියෙනවා මේ වීඩියෝස් මුලට ගියා නම් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ සිංහලෙන් හිතන ඕනම දෙයක් අපිට ඉංග්‍රීසියෙන් කියා ගන්න පුළුවන් වෙන තමයි මම ඔයාලට උදව් කරන්නේ. ඉංග්‍රීසි භාෂාවට ආදරය කරන මේක දවසින් දවස ඔයාලගේ knowledge එක improve කරගන්න try කරන පුංචි කාලයක් ඇතුළත මේ දේ වෙනුවෙන් කැප වෙන ඔයාලා වෙනුවෙන් තමයි මම මේක කරන්නේ. ඉතින් මම ආද යන්නේ ඔයාලා සිංහලෙන් හිතනවා. ඒක එච්චර දෙයක් නෙමෙයි. ඔකොච්චර අඬන්න දෙයක් නෙමෙයි. ඔකොච්චර හිතන්න දෙයක් නෙමෙයි කියලා අපි සිංහලෙන් කියනවා. ඔකොච්චර හිතන්න දෙයක් නෙමෙයි යන්නේ ඔයා අඬන්න නැතුව ඉන්න. අපි එහෙම කියනවා. අපි ඕක ඉංග්‍රීසි භාෂාවේදී ඒක එච්චර දෙයක් නෙමෙයි. ඔක ඔච්චර දෙයක් නෙමෙයි කියලා කියනවා. That's not a thing to plus verb plus so much. So much කියන්නේ ගොඩක් කියන එක. එතකොට ඒක එච්චර හිතන්න දෙයක් නෙමෙයි. කොහොමද එහෙනම් අපි කියන්නේ that's not a thing to think so much. ඒක එච්චර හිතන්න දෙයක් නෙමෙයි. අපි තව එක්සැම්පල් එකක් බලමු. එහෙනම් කොහොමද කියන්නේ ඒක ඔච්චර hina වෙන්න දෙයක් නෙමෙයි කියලා? දැන් ඔයා මොන හරි කරාම යාළුවෝ ගොඩක් වට hina වෙනවා. ඔයා කියනවා ඉතින් ඒක ඔච්චර hina වෙන්න දෙයක් නෙමෙයිනේ කියලා. අපි මේ ඒක එච්චර hina වෙන්න දෙයක් නෙමෙයිනේ කියන එක අපි ඉංග්‍රීසි භාෂාවේදී කියනවා that's not a thing to laugh so much. laugh කියන්නේ සාමාන්‍ය අපි hina වෙනට කියනවා smile කියලා. smile කියන්නේ ඔයා මද සිනහවක්. පොඩ්ඩට hina වෙනනම් smile කියනවා. ඔයා මහ හයියෙන් hina වෙනනම් අපිට කියනවා laugh කියලා. ඉතින් laugh කියන්නේ gas නෙවෙයි. laugh කියන්නේ මහ හයියෙන් hina වෙන එක. එහෙනම් කොහොමද කියන්නේ අපි ආයෙත් බලමු. ඒක එච්චර hina වෙන්න දෙයක් නෙවෙයි. කොහොමද එහෙනම් කියන්නේ that's not a thing to laugh so much. That's not a thing to laugh so much. ඒක එච්චර hina වෙන්න දෙයක් නෙවෙයි. අපි තව එකක් බලමු. ඒක එච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. කොහොමද කියන්නේ ඒක එච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. That's not a thing to care so much. ඒක එච්චර ගණන් ගන්න දෙයක් නෙවෙයි. That's not a thing to care so much. Okay, අපි තව එක්සැම්පල් එකක් අරන් බලමු. ඒක එච්චර අඬන්න දෙයක් නෙවෙයි. ඒක එච්චර අඬන්න දෙයක් නෙවෙයි කියලා නම් කොහොමද කියන්නේ? That's not a thing to cry so much. ගොඩක් කියන්නේ so much කියන එක එතකොට ඒක එච්චර අඬන්න දෙයක් නෙවෙයි කියලා අපිට ලස්සනට කියන්න පුළුවන්. That's not a thing to cry so much. Okay, අපි අවසාන එක්සැම්පල් එක දාලා බලමු. ඒක එච්චර බනින්න තරම් දෙයක් නෙවෙයි. එහෙනම් කොහොමද කියන්නේ ඒක එච්චර බයින තරම් දෙයක් නෙවෙයි කියලා? That's not a thing to blame so much. ඉතින් ඔයාලටත් පුළුවන් මේ ඒක එච්චර හිතන්න දෙයක් නෙවෙයි. එහෙනම් කොහොමද අපි ඒක කිව්වේ? That's not a thing to think so much. අන්න ඒක හරිය ලස්සනට ඉංග්‍රීසි භාෂාවෙන් පාවිච්චි කරන්න. මගේ වීඩියෝස් මුලින් ඉඳලා බලන කෙනෙක් ඔයාලට තේරෙයි. ඔයාලා සිංහලෙන් හිතන ඕනම දෙයක් ඉංග්‍රීසියෙන් කතා කරන එක හරිම ලේසි දෙයක් කියලා. So if you wanna watch more videos like this, subscribe EnglishTeacher.lk. So comment කරන්න, like කරන්න, share කරන්න and don't forget to follow us. So I am Darshini Herath from EnglishTeacher.lk.